හායි යාළුවනේ, සුබ දවසක් ඔයාලට. මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ ASU Star Tech YouTube channel එකට. අද අපි බලන්න යන්නේ ටෙමු එකෙන් කොහොමද සාර්ථක ෆ්‍රී ගිෆ්ට්ස් ලබා ගන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එකේ පුංචිම කෑල්ලක් හරි මිස් නොකර සම්පූර්ණයෙන් බලන්න. ඇයි කිව්වොත් ගොඩක් අය වීඩියෝ ස්කිප් කර කර බලලා ඒකේ කෑලි මිස් කරගෙන අන්තිමේදී ඕඩර් එක දාගන්න බැරුව එක එක ගැටලු වලට මුහුණ දෙනවා. ඒ නිසා ඔයාලා මේ වීඩියෝ එකේ පුංචිම කෑල්ලක් හරි මිස් නොකර සම්පූර්ණයෙන් බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා පළවෙනියෙන්ම Play Store එක ඕපන් කරලා Temu කියන ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඕපන් කරගන්න. දැන් ඔයාලා Temu app එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලට මෙන්න මෙතන sign in කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මම sign in වෙලා තියෙන නිසා මට ඒ ඔප්ෂන් එක බලා ගන්න බෑ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ පළවෙනියෙන්ම මේ සර්ච් බාර් එකට ඇවිල්ලා, මම මේ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන කෝඩ් එක ඔයාලගේ සර්ච් බාර් එකේ ගහගන්න ඕනේ. එහෙම ඒ කෝඩ් එක සර්ච් කරාට පස්සේ මෙනු එකට එනවා. ඒ මෙනු එකේ එක එක නිකන් එයාලා ඉලස්ට්‍රේටිව් පර්පස් එකට විතරක් නිකන් ස්පින් වීල් එහෙම දෙනවා. හැමෝටම එන්නේ එකම රිසල්ට් එක තමයි. ස්පින් කරා කියලා වෙනසක් වෙන්නේ නෑ. ඔයාලා එහෙම ස්පින් කරලා අන්තිමට මේ ඔප්ෂන් එකට එනවා. හරිද? ඔයාලට මෙතන ගොඩක් වටින බඩු බලා ගන්න පුළුවන්. මේ ස්මාර්ට් වොච් එකේ ඉයර්බඩ්ස් ඇවිල්ලා තියෙනවා ආයේ සෝලාර් පැනල් තියෙන කැමරාස් තියෙනවා ආයේ බූට්ස් තියෙනවා ෆුට්බෝල් මේවා දහදාහ ගණන් වටින ඒවා. ආයේ බලා ගන්න පුළුවන් ඔයාලට සුපිරි රිමෝට් කන්ට්‍රෝල් කාස් තියෙනවා. ආයේ මයික් ඇවිල්ලා තියෙන ස්පීකර්ස් උත් බලා ගන්න පුළුවන්. ඔයාලට මෙහෙම ගොඩක් වටින බඩු ගොඩාක් බලා ගන්න පුළුවන්. මේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන්නේ ගිෆ්ට් හතරක් තෝරගන්න. ඒකේ පළවෙනි ගිෆ්ට් එකට විතරයි වටින බඩු වෙන්නේ. හරිද? ඒ කිව්වේ වැඩියෙන්ම ගණන් තියෙන බඩු වෙන්නේ පළවෙනි ගිෆ්ට් එකට විතරයි. ඒ කියන්නේ suitcase, remote control car, SD card, shoes. Shoes නම් ඇත්තටම එනවා ෆස්ට් ඕඩර් එක, ලේස් නෙමෙයි. මේ ඇත්තටම ඔයාලට ගොඩක් වටින බඩු බලා ගන්න පුළුවන්. මේ මහන මැෂින්, මේ ආයේ, කොණ්ඩේ කපන මැෂින්, ආයේ CCTV camera නම් ඇත්තටම එනවා. මට ගොඩක් අය, ඕඩර් කරලා ඉමේජස් උත් දාලා තිබ්බා. CCTV camera එහෙම ගොඩක් තියෙනවා. මේ ස්මාර්ට් වොච් එහෙම නම් හැබැයි සුපිරි. එහෙම ගොඩක් බඩු තියෙනවා. මම මෙතනින් සිලෙක්ට් කරගන්නවා යාළුවනේ මෙන්න මේ තියෙන CCTV camera එක. ඒක සෝලාර් වලින් වැඩ කරන්නේ. ඔයාලට සෝලාර් එක හයි කරලා තියන්න පුළුවන්. උදේට චාර්ජ් වෙලා, රෑට බැටරි එකෙන් වැඩ කරනවා. උදේට චාර්ජ් වෙන ගමන් වැඩ කරනවත් එක්ක රෑට බැටරි එකෙන් වැඩ කරන්නේ. හරිද? ඔයාලට මෙන්න මෙහෙම white wifi camera කියලා සිලෙක්ට් කරලා, කන්ටිනියු දීලා මේක දාගන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා ඇති මේක thirty-one dollars. ඒ කියන්නේ නවදාස් තුන්සීයකට වැඩි, ගාණක් වටින මේ CCTV camera එක. ඒක තමයි අපිට ෆ්‍රී හම්බුනේ කලින්. දැන් මම මේකේ සෙකන්ඩ් ඕඩර් එක සිලෙක්ට් කරගන්නවා යාළුවනේ. පෙන් ඩ්‍රයිව් එක සිල්වර් එක සිලෙක්ට් කරලා one hundred seventeen GB එක තමයි මම දාගන්නේ. ඒක තමයි එතන වැඩිම තියෙන එක. ඇත්තටම කිව්වොත් මේක ඔක්කොම ෆ්‍රී හරිද? කිසිම සැකයක් තියාගන්න එපා. දාන්න තියෙන එකේ වැඩිම දේ දෙන්න. ඒ කිව්වොත් ඔයාලට මේක ෆ්‍රී හම්බෙන්නේ. ඊට පස්සේ කන්ටිනියු දීලා මේකත් දාගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තර්ඩ් ගිෆ්ට් එක තමයි සිලෙක්ට් කරන්න තියෙන්නේ. ඒකේ ඔයාලට මං කිව්වා වගේම පළවෙනි ඕඩර් එක තමයි වැඩියෙන්ම ගණන් තියෙන එක හම්බෙන්නේ. 2 3 4 ඔක්කොම එකම ගණන් වල තියෙනවා තමයි හම්බෙන්නේ. හරිද යාළුවනේ? ඊට පස්සේ දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්, ලස්සන ලස්සන අයිටම්ස් එහෙම තියෙනවා. ඒකේ මම මෙතන සිලෙක්ට් කරගන්නවා යාළුවනේ මේක. මොකද්ද? එයාපොඩ්ස් එක. මේ ඔක්කොම ෆ්‍රී තමයි හම්බෙන්නේ. ඒ නිසා ඔයාලට ඕන දෙයක් සිලෙක්ට් කරගන්න. පළවෙනි ඕඩර් එක ටිකක් හිතලා බලලා වැඩි ගණන් තියෙන එකක් දාන්න. ඒ කිව්වොත් පළවෙනි ඕඩර් එකේ තමයි වැඩියෙන්ම ගණන් තියෙන අයිටම්ස් එහෙම ඔයාලට ලැබෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන, ෆෝර්ත් ඕඩර් එක සිලෙක්ට් කරන්න වෙනවා. ඔයාලට මෙතන ගොඩක් ඒවා බලා ගන්න පුළුවන්. හැබැයි මේ දැන් එන ෂූස් වල, එහෙම ලේස් තමයි එන්නේ. ෆස්ට් ඕඩර් එකේ තමයි ඔයාලට ෂූස්ම ලැබෙන්නේ. ඊට පස්සේ තියෙන ඕඩර්ස් වල එහෙම ලේස් තමයි ලැබෙන්නේ. එකම එක ෂූ එකක් තියෙනවා, බ්ලැක් කලර් ෂූ එකක්. ඒක විතරයි ෂූ හම්බෙන්නේ. අනිත් ඒවා ඔක්කොම ලේස් තමයි. හරිද? මං ඔයාලට ඒකත් කියාගත්තේ නැත්තම් සමහර අය රැවටිලා ඒක දානවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ගොඩක් අයිටම්ස් තියෙනවා. හැබැයි ඔයාලට මෙතනින් දැන් අන්තිමට එකක් තමයි සිලෙක්ට් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මම දැන් මෙතන ටෝච් එකක් සර්ච් කරලා සිලෙක්ට් කරගන්නවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්, මගේ ගිෆ්ට් හතරම දැන් මම සිලෙක්ට් කරලා ඉවරයි. හරි යාළුවනේ, දැන් ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් අපේ වර්ක් එක තමයි වැඩි කියලා පෙන්වනවා. හැමෝටම එහෙම තමයි පෙන්වන්නේ, කිසි වෙනස්කමක් නෑ. මෙහෙම නිකන් එයාලා නිකන් වීඩියෝ එකක් දානවා වගේ අපේ ගිෆ්ට්ස් ටික දාලා. නිකන් එක එක ඒවා පෙන්නනවා. ඔයාලට මේකට ඔක්කොම ක්ලික් කරන් යන්න තමයි තියෙන්නේ. බලාගෙන ඉන්නකෝ ඔයාලා මේ පෙන්නන ටික. හරි දැක්කා යාළුවනේ. දැන් ඔයාලා මෙතන පැක් ගිෆ්ට් කියන එක දෙන්න ඕනේ. හරි යාළුවනේ, ඔයාලා දැන් බලා ගන්න පුළුවන් අන්තිම ගිෆ්ට් එක පැක් වෙන්නේ නෑ. මෙයාලා ඒකෙන් 90ක්ම අපිට ක්‍රෙඩිට්ස් එනවා. ඒ නිකන් ස්ටෙප් බයි ස්ටෙප් බලා ගන්න පුළුවන් ඔයාලට. අන්තිම ක්‍රෙඩිට් එක 99 ඊට පස්සේ 100 ක්‍රෙඩිට් 100ක් ඕන එකක් පැක් කරන්න. හරිද? ඔයාලා 99න් පස්සේ අන්තිම ක්‍රෙඩිට් එක ගන්න තමයි මේක ඕනේ. මොකද්ද? ඉන්වයිටීස්. ඔයාලා මේක අන්තිම ක්‍රෙඩිට් එක ගන්න නම් ෂෙයා කරන්න ඕනේ. හරි යාළුවනේ. දැක්කනේ මං කිව්වා ඔයාලට. හරි දැන් 60ක් ක්‍රෙඩිට්ස් හම්බුණා. එහෙම එයා ස්ටෙප් බයි ස්ටෙප් තමයි දෙන්නේ. දැන් ඔයාලා කියනවා 40ක් අඩුයි කියලා. ඊට පස්සේ එයා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එයාලා ෂෙයා කරන්න කියනවා. ඔයාලා කරන්න තියෙන්නේ මේ WhatsApp කියන එක ඔබලා කාටවත් ෂෙයා කරන්න ඕනේ නෑ, ආයේ බැක් කරන්න. හරිද? ඊට පස්සේ එහෙම එහෙම කරාට පස්සේ ඔයාලට එහෙම තුන් සැරයක් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට එහෙම ක්‍රෙඩිට් හම්බ වෙනවා යාළුවනේ. ක්‍රෙඩිට් 35ක් හම්බ වෙනවා එහෙම. මං එහෙම WhatsApp එකෙන් කරාට පස්සේ එයාලා අපිට අන්තිමට ක්‍රෙඩිට්ස් 4ක් නිකන් දෙනවා. ඊට පස්සේ අපි ඇවිල්ලා නවතින්නේ ක්‍රෙඩිට් 99. ඊට පස්සේ අන්තිම එක ක්‍රෙඩිට් එක තමයි අපි ඉන්වයිට් කරලා හොයාගන්න ඕනේ. ඒකට ඔයාලා පළවෙනියෙන් එක්කෙනෙක් ඉන්වයිට් කරාට පස්සේ ඔයාලට 0.5ක් හම්බ වෙනවා ක්‍රෙඩිට්. ඊට පස්සේ ඉන්වයිට් කරාට පස්සේ එහෙම තව ටික අඩු වෙලා අඩු වෙලා අඩු වෙලා අන්තිමට ඔයාලා එහෙම දශම ගණන් වලට අඩු වෙලා 8 දෙනෙක් ඉන්වයිට් කරන්න ඕනේ. ඉන්වයිට් නව් කියන එක දීලා මේ ලින්ක් එකක් එනවා. මේ බලන්න පුළුවන් ඔයාලට කොපි ලින්ක් කියලා තියෙන්නේ. ඒක කොපි ලින්ක් කියන එක ඔබලා ඔයාලා යාළුවන්ට ෂෙයා කරන්න තමයි තියෙන්නේ. ඒ කොපි ලින්ක් කියන එක එබුවෙන් පස්සේ සෙන්ඩ් now කියලා දුන්නාට පස්සේ ලින්ක් එක ඔයාලට කොපි වෙනවා. ඔයාලා ඒ ගිහිල්ලා WhatsApp එකේ පේස්ට් කරලා යාළුවන්ට ෂෙයා කරලා කොහොම හරි 8 දෙනෙක්ට ඉන්වයිට් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ ගිෆ්ට් එක ඇත්තටම හම්බ වෙනවා. ඔයාලට ඊට පස්සේ මේ ඇප් එකට ඇවිල්ලා බලද්දි මේ ඔයාලට ගෙදර ඇඩ්‍රස් එක දීලා මේ බැංක් කාඩ් මොනවත් ඕන වෙන්නේ නෑ, සම්පූර්ණයෙන්ම ෆ්‍රී. ගෙදර ඇඩ්‍රස් එක දීලා ඔයාලට මේක පාර්සල් එකක් විදිහට ටෙමු එකෙන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එහෙම ගත්ත අය දැන් ගොඩක් ඉන්නවා. මේ ඔෆර් එක ඉක්මනට ඉවර වෙනවා. ඔයාලා මේක කල් දාදා ඉන්නේ නැතුව අදම කරන්න, මේ වීඩියෝ එක බලපු ගමන්ම කරන්න. යාළුවා කෝල් කරලා කිව්වනම් 7 දෙනෙක්ට 8 දෙනෙක්ට ෂුවර් එකටම එයාලා ජොයින් වෙයි. හොඳම යාළුවාට 8 දෙනෙක්ට කිව්වනම් අනිවාර්යෙන් මේ ගිෆ්ට් එක ලබා ගන්න. මේක 30,000ක් විතර වටින අයිටම්ස් තමයි ගෙදරට ෆ්‍රී හම්බෙන්නේ. මේ අවස්ථාව නම් මිස් කරගන්න එපා. ඇත්තටම ලැබෙනවා. හරි යාළුවනේ, ඔයාලට මං තව දෙයක් කියනවනේ, අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අපේ චැනල් එකේ මේ වගේ ප්‍රොමෝෂනල් වීඩියෝ ඉස්සරහටත් ගොඩ ගොඩක් ගේනවා. ඔයාලා මේක සබ්ස්ක්‍රයිබ් කරොත් අපිට ඒක ලොකු හයියක් වෙයි. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා මේ චැනල් එකේම ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ඔයාලට සුබ දවසක්..